right පළවෙනි example එක තමයි මේක මේ කෝඩ් එක බලන්න මෙහෙමයි මට ඕනේ මේ කෝඩ් එක ලියුප එක හරියද වැරදිද එතකොට මේක බලන්න මුලින්ම මෙහෙමයි මුලින්ම බලන්න තියෙන abstract class එක ඒ වගේම අපි දන්න abstract class එක abstract method තියෙන්න පුළුවන් ඒ වගේම non abstract methods තියෙන්නත් පුළුවන් ගැටලුවක් නැහැ දැන් මේක ඇවිල්ලා abstract class එක හරි ඒක ඇතුලේ තියෙන abstract method එක මෙතන කොහෙවත් වැරද්දක් නැහැ ඊළඟට b කියලා class එකක් තියෙනවා b කියන class එක extends කරනවා ඒ class එකට. ඒ කියන්නේ මෙන්න මේ line එක දිහා බැලුවම පේනවා a කියන්නේ parent class එක b කියන්නේ child class එක. හරිනේ? a කියන්නේ parent class එක b කියන්නේ child class එක. ඊළඟට දැන් එතකොට තේරුම් ගන්න මේ class b class එක concrete class එකක්. එතකොට තේරුම් ගන්න මෙහෙමයි. parent class එක abstract class එකක් child class එක concrete class එකක් නම් parent class එකේ තියෙන ඔක්කොම abstract method child class එකේ concrete විදිහට override කරන්න ඕන කියලා මම කිව්වා. ඒතර තේරුම් ගන්න override කරලා තියෙනවා concrete විදිහට. ඒක නිසා ප්‍රශ්නයක් නැහැ. අපි බලමු කියලා මේක compile කරලා මොකද වෙන්නේ කියලා. මෙතන program අපිට 31ක් තියෙනවා සාකච්ඡා කරන්න. එතකොට මෙන්න මේ class file ඔක්කොම අයින් කරලා දාමු ඉස්සෙල්ලා. හරි. දැන් අපි compile කරමු පළවෙනි program එක. දැක්කනේ compile වුණා a.class file එකයි b.class file එකයි byte code හැදුනා. ඒ කියන්නේ code එකේ වරදක් නැහැ. ඒ කියන්නේ මේ code එක දිහා බැලුවාට පස්සේ මේක වරදක් නැහැ compile වෙනවා. මේකේ main method එකක් දාලා run කරලා උත්තරයක් ගන්න මොකුත් ලියලා නැහැ. මෙතනදී මම බලන්නේ abstraction theory වලට ගැලපෙන්න code එක ලියන්න පුළුවන් ද බැරිද කියන එක. ඒකට බලන්න මේ පළවෙනි code එකේ ගැටලුවක් නැහැ. ඕකේ. අපි යන් දෙවෙනි එකට. දෙවෙනි එක මෙහෙමයි. මේක compile වුණොත් compiler එක ගන්න නැතුව compile වෙනවා. එච්චරයි ඕනේ. ඒතර බලන්න තියෙන class එක මොකද abstract. හරි. abstract class එක concrete method තියෙන්නත් පුළුවන් abstract method තියෙන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. ඒතර තේරුම් ගන්න මේක compile කරොත් compile වෙනවද? බලමු. කලින් code එක compile කරලා ආපු byte code ටික මම delete කරනවා. javac 2.java compile වෙලා byte code එක හැදෙනවා. ඒ program එකේ වරදක් නැහැ. තුන්වෙනි program එක මෙහෙමයි. මේකේ බලන්න class එකක් තියෙනවා class A. ඒතකොට තේරුම් ගන්න මේක concrete class එකක් තමයි. මොකද class එකේ මුලට තියෙන modifier එක මොකද්ද? මොකොත් ලියලා නැහැනේ. class එකේ මුලට modifier එකක් ලියලා නැත්නම් තේරුම් ගන්න මේ class එකේ access level එක package access level එක. ඒ කියන්නේ package එක ඇතුලේ විතර access කරන්න පුළුවන්. එතකොට තේරුම් ගන්න මේක package access level එකේ තියෙන class එකක්. ඒ කියන්නේ තේරුම් ගන්න මේ concrete class එකක්. මොකද මුලට abstract modifier එක නැත්නම් මේක concrete abstract class එකක් නෙවෙයි concrete class එකක්. එතකොට තේරුම් ගන්න concrete class ඇතුලේ abstract method තියෙන්න බෑ. නමුත් තේරුම් ගන්න මේ හවෙනි line එකේ abstract method එක ලියලා තියෙනවා. වැරදි. මේක compile කරලා බලන්න byte code එක හැදෙන්නේ compiler එකක් තමයි එන්නේ. javac 3.java බලන්න byte code එකක් හැදෙන්නේ නැහැ. ඒ වෙනුවට compile timer එකක් එනවා. A is not abstract. A කියන්නේ class එකේ නම. පේනවද? ඒ class එක abstract නෙවෙයි. A is not abstract and doesn't override abstract method M1 in class A. අන්න එහෙම compile timer එකක් එනවා. මේක compile වෙන්නේ නැහැ. අපි යන් හතරවෙනි program එකට. හතරවෙනි program එක බලන්න මෙහෙමයි. A කියන්නේ තේරුම් ගන්න abstract class එකක් මුලින්ම. එතකොට abstract class එක ඇතුලේ abstract method තියෙන්නත් පුළුවන් concrete method තියෙන්නත් පුළුවන්. ගැටලුවක් නැහැ. මේ විදිහටම concrete method එකකුත් තියෙනවා abstract method එකකුත් තියෙනවා. main method එකක් තියෙන main method එක ඇවිල්ලා concrete method එකක්. abstract method එක නෙවෙයි ප්‍රශ්නයක් නැහැ. ඊළඟට කරලා තියෙන මොකද්ද? A class එකෙන් object එකක් හදලා තියෙනවා. එතකොට බලන්න A class එකෙන් object එකක් හදනකොට A class එක abstract class එකක්. අපි theory එකක් විදිහට කලින් ඉගෙන ගත්ත abstract class වලින් object හදන්න බෑ කියලා. abstract class වලින් object හදන්න බැරි ඇයි කියන හරියටම හේතුව අපි ඉගෙන ගමු මේක ඉවර වෙනකොට වගේ. දැනට තේරුම් ගන්න abstract class වලින් object හදන්න බෑ. එහෙනම් මේ 9 වෙනි line එකේ පොඩි වැරද්දක් තියෙනවා. වෙන වැරදි නෑ කොහෙවත් මේක. ඒ කියන්නේ මෙතන abstract class එකක් ඒක ප්‍රශ්නයක් නැහැ. concrete method එකක් ඇතුලේ තියෙන එක ගැටලුවක් නැහැ. abstract method එකක් තියෙන ඒත් ගැටලුවක් නැහැ. main method එක තියෙන එක concrete method එකක් ඒත් ගැටලුවක් නැහැ class A ඇතුලේ තියෙන එක. ප්‍රශ්නේ තියෙන තේරුම් ගන්න මෙතන abstract class එකෙන් object එක හදපු එක විතරයි. object හදන්න බෑ. බලමු.
එහෙනම් අපි මේ හතරවෙනි ප්‍රෝග්‍රෑම් එක කම්පයිල් කරොත් කම්පයිල් වෙන්න බෑ කම්පයිල් ටයිම් එරර් එකක් එනවා. බලන්න කම්පයිල් එකෙන් කියන එරර් එක A is abstract. ඒ කියන්නේ A class එක abstract class එකක්. ඇත්තද? ඔව් A class එක abstract class එකක්. එහෙනම් ඒ abstract class එකෙන් object එකක් හදන්න බෑ. ඒක තමයි කියන්නේ cannot be instantiated. ඔය instantiated කියන්නේ ළමයි object එක හදනකොට තමයි. හරිද? ഈ heap එකේ object එක හදනකොට තමයි instantiated කියලා කියන්නේ. ඕකේ. අපි යමු පස්වෙනි ප්‍රෝග්‍රෑම් එකට. මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එක බලන්න මෙහෙමයි. මෙතන ක්ලාස් දෙකක් තියෙනවා. ක්ලාස් A, ක්ලාස් B. මෙතනදි තේරුම් ගන්න A ක්ලාස් එක abstract ක්ලාස් එකක්, B ක්ලාස් එක concrete ක්ලාස් එකක්. ඒතර ඔයාලට සිද්ධාන්ත මතක් වෙන්න ඕන. මම කියලා ඇති parent class එක abstract වෙලා child class එක concrete නම් parent class එකේ තියෙන ඔක්කොම abstract method child class එකේ concrete විදිහට override කරන්න ඕන කියලා. ඒක තමයි සිද්ධාන්තය. දැන් parent class එක abstract, child class එක concrete, parent class එකේ abstract method තියෙනවා, child class එකේ override කරලා නැහැ. child class එකේ තියෙන main method එක විතරයි. සිද්ධාන්තයට ගැලපෙන්න කෝඩ් එක ලියලා නැහැ. වැරදි. compile time error. compile කරලා බලමු මේක. දැක්කනේ? compile time error. හයවෙනි ප්‍රෝග්‍රෑම් එක. මේක බලන්න මෙහෙමයි. මේකත් classes දෙකක් තියෙනවා. එකක් තමයි parent class එකක් තියෙනවා, child class එකක් තියෙනවා. parent class එක තමයි class A කියන්නේ, child class එක තමයි class B කියන්නේ. කොහොමද අඳුරගත්තේ parent child? class B extends A. එහෙනම් B තමයි child class එක, A තමයි super class එක. හරිනේ? ඒ වගේම තේරුම් ගන්න A class එක නැත්නම් parent class එක abstract class එක, child class එක concrete. parent class එකේ තියෙන abstract method ඔක්කොම child class එකේ concrete විදිහට override වෙනවා. දැන් parent class එක abstract class එකක් හරි. abstract class එක concrete method තියෙනත් පුළුවන්, abstract method තියෙනත් පුළුවන්, ඒක ගැටලුවක් නැහැ. එහෙනම් parent class එකේ ගැටලුවක් නැහැ. child class එක concrete class එක. concrete class එකේ abstract method තියෙන්න බෑ. එහෙම කියලා වැරද්ද හොයාගන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙම class B කියන concrete class එක, concrete class වල abstract method තියෙන්න බෑ. මේක දැක්ක ගමන් වැරදි කියලා පේනවා. එහෙම හිතන්න පුළුවන්. මෙහෙම හිතන්නත් පුළුවන් වුණා. හරි parent class එක abstract class එකක්, child class එක concrete class එකක්. එහෙනම් parent class එකේ තියෙන abstract method ඔක්කොම child class එකේ concrete විදිහට override වෙන්න ඕන. දැන් M1 කියලා abstract method එකක් තියෙනවා. ඒක override වෙලා තියෙන abstract විදිහටමයි. concrete විදිහට override වෙලා නැහැ. එහෙම වැරද්ද දකින්නත් පුළුවන්. කොහොම හරි කමක් නැහැ. මේ program එක compile error compile වෙන්නේ නැහැ. අපි compile කරමු. හරි අපි යන් හත්වෙනි ප්‍රෝග්‍රෑම් එකට. මේක බලන්න මෙහෙමයි. මෙතනත් බලන්න තියෙන parent child class සම්බන්ධයක්. එතකොට තේරුම් ගන්න A class එක මොකද්ද? abstract class එකක්. ඒ වගේම මේක parent class එක. parent class එක කියලා කොහොමද දන්නේ කොහොමද? හත්වෙනි line එකේ ලියලා තියෙනවා class B කියලා. B extends A. ඒතර මෙන්න මේ line එක දැකපු ගමන් අපි දන්නේ මොකද්ද? B තමයි child class එක, A තමයි parent class එක. හරිනේ? ඒ වගේම තේරුම් ගන්න parent class එක A class එක, ඒ වගේම මේක abstract class එකක්. child class එක B class එක, ඒ වගේම මේක concrete class එකක්. දැන් මේක දැක්ක ගමන් සිද්ධාන්ත මතක් වෙන්න ඕන. parent class එක abstract වෙලා child class එක concrete නම් parent class එකේ තියෙන abstract method ඔක්කොම child class එකේ override වෙන්න ඕන concrete විදියට. දැන් override වෙලාද ඔව්. මේ තියෙන parent class එකේ M1 කියලා abstract method එකක් තියෙනවා. ඒක child class එකේ මොකද්ද? concrete විදියට override වෙලා තියෙනවා. ඒතර overriding වලදී බලන්නේ method signature එක සමාන වෙන්න ඕනේ. දැන් method එකේ නම M1 parameters නැහැ මෙතන. formal parameters නැහැ. එතකොට බලන්න මේ හරියටම method signature එක සමානයි. M1 method එක override කරලා තියෙන්නේ. return type එක void එක සමානයි. දැන් හරි. ඊළඟට බලන්න main method එකක් තියෙන කොහෙද? child class එකේ. ඊළඟට object එකක් හදන්න බලන්න parent class එකේ. අන්න එතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් A class එකේ object එකක් හදනකොට බලන්න A class එකේ බලන්න මේ abstract class එක. abstract class වලින් object හදන්න බෑ. ඒක compile එකෙන් එහෙම නීතියක් තියෙනවා. abstract class එකෙන් object හදන්න බෑ. compile එකෙන් error එකක් දෙනවා. එහෙම හදන්න කියොත්. ඒක තමයි මෙතන තියෙන ගැටලුව. දැන් එහෙනම් හරි ඉස්සලා අපි ඒක බලමු. හරිනේ. A is abstract cannot be instantiated. object හදන්න බෑ. දැන් මගේ මෙහෙමයි. සර් දැන් A class එකෙන් object හදන්න බැරි වෙන්නේ මේ line එක විතර නම් වැරදි.
ඒ වගේම ඔබ්ජෙක්ට් එක හදපු ඔබ්ජෙක්ට් එකට ආයිත් m1 මෙතඩ් එකනේ කෝල් කරන්න යන්නේ. මේ ලයින් දෙක අයින් කළා අපි නිකන් සිස්ටම් out print line එකක් දාලා hello world කියලා print කරොත් මේක වැඩ කරයිද? ඔව් වැඩ කරනවා. එතනමද වැරද්ද තියෙන්නේ. ඔව් එතනම තමයි වැරද්ද තියෙන්නේ. බලමු. Java C 7.java Java B දැක්කද? hello world කියලා print වෙනවා. ඇයි? B class එකේ තමයි main method එක තියෙන්නේ. මේ තියෙන main method එක. ඒක නිසා මම B class එකෙන් run කරනවා. එතකොට මේ hello world කියලා print වෙනවා. එච්චරයි. මේ අනිත් ටික සිද්ධාන්ත වලට ගැලපෙන්න තියෙනවා. එච්චරයි. මේ program එකේ තිබිච්ච ගැටලුව මොකද්ද? abstract class වලින් object හදපු එක. හොඳට මතක තියාගන්න abstract class වලින් object හදන්න බෑ. ඒක ඔයාලා ලියාගන්න. ලියාගෙන කොහේ හරි බිත්තිය හරි අලව ගන්න. එළවෙලා තත් කමන්නේ මතක තියෙන්න ඕනේ එච්චරයි. abstract class වලින් object හදන්න බෑ. right අපි යමු 8 වෙනි program එකට. ඒක මෙහෙමයි. මේකත් බලන්න හරිම සරලයි. parent class child class සම්බන්ධයක් තියෙනවා. A class එක parent class එක, B class එක child class එක. ඒක අඳුරගන්නේ මෙන්න මේ line එකේ. හරිනේ? මේක දැකපු ගමන් අපි දන්නවා කලින් වගේම B තමයි child class එක, A තමයි parent class එක. parent class එක බලන්න abstract class එකක්, abstract method තියෙනවා, concrete methods තියෙනවා. එතන මම මේ select කරලා තියෙන concrete method එක, මේ පහලින් තියෙන abstract method එක. ඊළඟට තේරුම් ගන්න child class එක concrete class එක. ඒතර අර කලින් සිද්ධාන්තය මතක් වෙන්න ඕනේ. මොකද්ද? parent class එක abstract වෙලා child class එක concrete නම් parent class එකේ තියෙන abstract method child class එකේ concrete විතර override වෙන්න ඕන. ඒ වගේම override කරලා තියෙනවා. බලන්න parent class එකේ තියෙන m1 කියන abstract method එක child class එකේ concrete විතර override වෙලා තියෙනවා. මෙතෙන්දි බලන්න main method එකක් තියෙනවා B class එකේ නැත්නම් child class එකේ. child class එකේ තියෙන main method එක ඇතුලේ මුලින්ම කරන්නේ object එකක් හදන එක. object එක හදන්නේ B class එකෙන්. බලන්න B class එකේ concrete class එක ප්‍රශ්නයක් නැහැ. abstract class වලින් object හදන්න බෑ. ඒක ඇත්ත. ඒතර abstract class එකේ නම A. A class එකෙන් object එකක් හදලා නැහැ. object එක හදලා තියෙන්නේ B class එකේ. B class එකේ concrete class එක. කොහොමද දන්නේ? class එකේ මුලට තියෙන modifier එක මොකද්ද? මුකුත් ලියලා නැහැ. එහෙනම් මේක package access level එකේ class එකක්. ඒ කියන්නේ concrete class එකක්. concrete class වලින් object හදන්න තහනමක් නැහැ. හදලා තියෙන්නේ. ඊළඟට මොකද්ද කරන්නේ? B class එකේ object එක හැදුවම B class එකට අයිති m1 method එකට call කරනවා. ඊළඟට compile time එකේ compile එකෙන් ඇවිල්ලා අහනවා hello A simple A. ඔයා කවුද? මගේ type එක B. එහෙම කියනවා. B කියනවා මගේ type එක B කියලා. කියන්නේ simple A කියනවා මගේ type එක B කියලා. එහෙනම් B class එක ඇතුලේ මෙන්න මේ signature එකට ගැලපෙන method එකක් තියෙනවා. මේ තියෙන. compile time එකේ ඒක හඳුනා ගන්නවා. run time එකේ run වෙනවා. මෙතන ගැටලුවක් නැහැ. ඉගෙන මේක compile කරොත් byte code හැදෙන්න ඕනේ A class එකටයි B class එකටයි දෙකටම. A.class file B.class file byte codes දෙක හැදෙනවා. main method එක තියෙන B class එකේ නිසා B class එකෙන් run කරාම method 1 කියලා උත්තරේ එන්නත් ඕන. method m1 බලමු. කලින් හදිච්ච byte codes ටික මම අයින් කරන්නම්. program එකට දැක්කද? byte codes දෙක හැදෙනවා. Java B A class එකෙන් run කරොත් මොකද වෙන්නේ? main method එකක් නැහැ ළමයි. ඒතකොට එනවා main method dot found in class A. Please define the main method as public static void main. ඒක main method එකක් නැහැ. අපි යමු ඊළඟ example එකට. 9. කලින් example එකමයි. වෙනස්කම තියෙන්නේ මෙතන object එක හදන්නේ B class එකේ. ගැටලුවක් නැහැ. ඒ කියන්නේ child class එකේ. එහෙනම් concrete class එකේ. concrete class එකෙන් object එක හදන්න ප්‍රශ්නයක් නැහැ. reference එක දෙන්නේ parent class එකේ. ඒකත් ප්‍රශ්නයක් නැහැ. හරිනේ? A class එකෙන් තමයි reference එක දෙන්නේ. අපි දන්නේ abstract class වලින් object හදන්න බෑ කියලා. ඉතින් abstract class වලින් මෙතන object එක හදලා නැහැ. මේ line එක බලුවොත් බලන්න මේ object එකේ කියන්නේ මේ new B මෙන්න මේ කොටස තමයි. new B මේ තියෙන construct එක call කරලා B class එකේ. මම මෙන්න මේ select කරන් ඉන්න කොටස තමයි object එකේ කියන්නේ. ඊළඟට object එක හදනකොට object එක හදන්න reference එක තමන්ගේ class එකෙන් දෙන්නත් පුළුවන් parent class එකෙන් දෙන්නත් පුළුවන්. මතකද ගන්න මම කලින් කියපු සිද්ධාන්තයක් තියෙන මෙන්න මෙහෙම.
parent reference can be used to hold child object. ඒක මතක නැත්තම් ලියාගන්න. හරිනේ parent reference can be used to hold child object. child object එක හදන්න parent class එකෙන් reference එක කියන්න පුළුවන්. දැන් මෙතන කරලා තියෙන්නේ එහෙමයි. parent reference එක දීලා child object එක හදලා මෙන්න මේ ක්‍රමය අපි කරන්නේ runtime polymorphism behavior එක ගන්න ඕන නම් තමයි. හරිද? එතකොට object එකේ reference එක simple එක. reference එක කියන්නේ මෙහෙමයි. දැන් අපි කිව්වොත් ඔක හරියටම දැන් මේ Java program එක run වෙන්නේ පියවර 8කින් නේ. පියවර 8 මතකයිනේ. ඒතර මේ Java program එක run වෙනකොට ළමයි අපිට හැදෙනවා ප්‍රධාන memory areas දෙකක් තියෙනවා. එකක් තමයි stack එකයි අනිත් එක heap එකයි. stack එකේ මේක තමයි stack එක. මේ තියෙන ළමයි stack එක. මේ තියෙන heap එක. stack එකේ ළමයි මුලින්ම main method එක run වෙන ඉඩක් එනවා. මේ තියෙන මේ පහලින් මම ඇඳුව කොටුව තමයි main method එකේ stack frame එක. හරිනේ මේ පහලින් ඇඳපු කොටුව තමයි main method එකේ stack frame එක. මේ object එකේ තමයි object එක හැදෙන තේරුම් ගන්න heap එකේ. ඒක reference එක මොකද්ද? simple a. ඊළඟට simple a බලාගෙන ඉන්නේ මෙහා දිහා. ඇයි අපි simple a මෙහා දිහා බලන් ඉන්නවා කියන්නේ? දැන් මෙහෙමනේ. object එකේ heap එකේ හැදෙනකොට heap එකේ object එකනේ. heap එකේ object එකේ හැදිච්ච තැන address එකක් තියෙනවා. අපි හිතමු address එක 4500යි කියලා. ආන්නේ address එක තමයි simple a ගේ value එක. හරිනේ මේ simple a කියන්නේ stack එකේ තියෙන variable එකක්. එයාගේ value එක 4500යි. ඒ කියන්නේ එයා බලාගෙන ඉන්න තේරුම් ගන්න මේ heap එකේ තියෙන object එක දිහා. right? දැන් ඒ කතාව හරි. ඒතර simple a කියන්නේ reference එක. ඒ වගේම reference එක හැදෙන stack එකේ මේ වෙලාවේ object එක හැදෙන heap එකේ. right? අපි යමු. දැන් මෙතන b කියන්නේ object එක, reference එක දීලා තියෙන a class එකේ. දැන් a.m1 කිව්වම මෙහෙමයි වෙන්නේ. compile ඇවිල්ලා අහනවා compile කරගෙන යනකොට කියන්නේ compile එක ඇවිල්ලා උඩ ඉඳන් line by line පල්ලෙහාට compile කරගෙන යනවා. එතකොට තේරුම් ගන්න compile එකේ නෝ හරි මේක abstract class එකක් ප්‍රශ්නයක් නැහැ. abstract class එකේ concrete method එකක් තියෙන ප්‍රශ්නයක් නැහැ. හරි. abstract class එකේ මොකද්ද? abstract method එකක් තියෙන ප්‍රශ්නයක් නැහැ. ඒකත් අවුලක් නැහැ. ඊළඟට compile ඇවිල්ලා බලනවා b class එකේ concrete class එකක් package access level එකේ එයාගේ parent class එකේ a ඊට පස්සේ බලනවා මේ මොකද්ද කරලා තියෙන්නේ? මේ කරලා තියෙන override කරලා තියෙනවා. ඒක ප්‍රශ්නයක් නැහැ කොහොමද? parent class එකේ තියෙන abstract method child class එකේ concrete විදිහට override කරන්න ඕන. මොකද මේ સિદ્ધාන්තය මෙතන තියෙන හේතුව parent class එකේ abstract child class එකේ concrete නම් parent class එකේ තියෙන abstract method ඔක්කොම child class එකේ concrete විදිහට override කරනවා. හරි ගැටලුවක් නැහැ. ඊළඟට compile ඇවිල්ලා බලනකොට ඉන්න main method එකේ ඉන්නවා. main method එකේදී compiler පේන මොකද්ද? parent reference එක දීලා child object එක හදලා තියෙනවා. ඒතර parent reference එක කියන්නේ a class එකේ reference එක, a class එකේ abstract class එක ප්‍රශ්නයක් නැහැ. b class එකේ concrete class එක, concrete class එකෙන් object දාන්න පුළුවන්. ඒත් ගැටලුවක් නැහැ. ඊට පස්සේ බලනවා compile ඇවිල්ලා බලමු මෙන්න මේ line එක. 13 වෙනි line එක තමයි දැන් compile වෙන්නේ. එහෙම හිතන්න. දැන් compile හරියටම 13 වෙනි line එක compile කර කර ඉන්නේ. compile ඇවිල්ලා අහනවා hello simple a. ඔයාගේ type එක මොකද්ද? මම capital A type එකේ කියලා simple a කියනවා. දැන් simple a ගේ type එක මොකද්ද? capital A. හරි. ඊට පස්සේ අහනවා හරි. simple a.m1 කියලා call කරලා තියෙනවා. මෙන්න මේ call කරන විදිහට ගැලපෙන signature එක මොකද්ද? method name එක නම් m1 parameters නැහැ. මෙන්න මේ විදිහේ signature එකක් සහිත method එකක් a class එකේ තියෙද? ඇයි දැන් a class එකේ හොයන්නේ? ඒතර මෙහෙමයි වෙන්නේ. simple a ගෙන් ඇවිල්ලා අහන මොකද simple a.m1 කියලානේ call කරන්නේ. ඒතර compiler බලන්නේ හැමදෙස්සම reference type එකේ. compiler ඇවිල්ලා අහන ඔයා simple a ඔයාගේ type එක මොකද්ද? capital A. එහෙනම් capital A කියන class එක මේ තියෙන්නේ. ඒකේ තියෙනවද මෙන්න මේ පල්ලෙහෙන් තියෙන signature එකට ගැලපෙන method එක? ඔව් තියෙනවා. මේ තියෙන්නේ. මෙන්න මේ method එක තමයි හොයාගන්නේ. compile එකෙන් ළමයි තේරුම් ගන්න compile time එකේදී අඳුනගන්නේ මෙන්න මේ abstract method එක. මෙන්න මේ abstract method එක තියෙන නිසා තමයි compile වෙන්නේ. නැත්තම් compile වෙන්නේ නැහැ. ඉතින් compile එකේ මේ abstract method එක අඳුනගන්න compile වෙනවා. කිසි ගැටලුවක් නැහැ. ඊළඟට මොකද්ද? run time එකේදී වෙන්නේ මෙහෙමයි. run time එකේදී JVM එක එනවා. JVM එක ආවට පස්සේ අහන simple a ඔයා කවුද? run time එකේදී වෙන්නේ JVM එකේ memory areas පහක් හැදෙනවා. අපි දන්නවා class loader subsystem තියෙනවා, memory area තියෙනවා, execution engine තියෙනවා. එතකොට අපි ගිහින් බලමු JVM එකේදී run time එකේදී JVM එකේ කොහොමද බලන්නේ කියලා. run time එකේදී JVM එකෙන් ඇවිල්ලා අහන simple a ඔයා කවුද? එතකොට
රන් ටයිම් එකේදී JVM එක ඇවිල්ලා හැවම සිම්පල් එකෙන් ඔයා කවුද කියලා. සිම්පල් එක කියනවා. මම ඇවිල්ලා මේන් මෙතඩ් එක ඇතුලේ ඉන්න වේරියබල් එකක්. මම බලාගෙන ඉන්නේ මේ හීප් එකේ ඉන්න මේ ඔබ්ජෙක්ට් එක දිහා. අන්න එහෙම තමයි එයා කියන්නේ. තේරුණාද? මොකද JVM එක බලන්නේ ඔබ්ජෙක්ට් දිහා. හීප් එකේ තියෙන. කම්පයිල් එක ආව මොකද කරන්නේ? කම්පයිල් එක ඇවිල්ලා අහනවා හලෝ ඒ ඔයා කවුද? ඒකට කියනවා මම කැපිටල් A ටයිප් එකේ. කම්පයිලර් බලන්නේ රෙෆරන්ස් ටයිප් එකේ. JVM එක බලන්නේ ඔබ්ජෙක්ට් ටයිප් එකේ. ඒ කියන්නේ JVM එක ඇවිල්ලා අහනවා හලෝ සිම්පල් ඒ ඔයා කවුද? එතකොට බලන්නේ මේ පැත්තේ. කම්පයිල් එක බලන්නේ මේ පැත්තේ. රෙෆරන්ස් ටයිප් එකේ. JVM එක බලන්නේ මේ පැත්තේ. අන්න ඒක තමයි අල්ල ගන්න ඕනේ පොයින්ට් එක මෙතන. රන් ටයිම් පොලිමෝර්ෆිසම් වල ඉගෙන ගන්න ඕනේ පොයින්ට් එක මේක. කම්පයිල් එක බලන්නේ රෙෆරන්ස් ටයිප් එක, JVM එක බලන්නේ ඔබ්ජෙක්ට් ටයිප් එක. හරිද? ඒතර JVM එක ඇවිල්ලා එහෙම සිම්පල් ඒ ඔයා කවුද කියලා. සිම්පල් ඒ මොකද්ද කියන්නේ? මම හීප් එකේ ඔබ්ජෙක්ට් එකක් දිහා බලාගෙන ඉන්නවා. මම ඉන්නේ ස්ටැක් එකේ මේන් මෙතඩ් එකේ ෆ්‍රේම් එක ඇතුලේ කියලා. හරිනේ? එතකොට අහනවා ඔන්න ඔයා ඔය කියන හීප් එකේ තියෙන ඔබ්ජෙක්ට් එකට අයිතිව M මෙතඩ් එකක් තියෙද? ඔව්නේ. B ක්ලාස් එකෙන් තමයි ඔබ්ජෙක්ට් එක ඇදී B ක්ලාස් එකට අයිති M1 මෙතඩ් එකක් තියෙනවා. හරිනේ? හරිනම් අපි මේ ඔබ්ජෙක්ට් එක ඇතුලේ මෙන්න මේ M1 මෙතඩ් එක පොඩ්ඩක් ලකුණු කරා නම් හරි. ඒ M1 මෙතඩ් එකක් තියෙනවා ඔබ්ජෙක්ට් එකට අයිති. හරිනේ? මෙතඩ් එක රන් වෙද්දී ඉඳ වෙන ස්ටැක් එක ඒක හරි. ඔබ්ජෙක්ට් එකට අයිති මෙතඩ් එක බව පේනනම් මෙහෙම පොඩ්ඩක් ඇතුලෙන් දැම්මම කමක් නැහැ. එතකොට තේරුම් ගන්න රන් වෙන්නේ මොකද්ද? මෙන්න මේ මෙතඩ් එක. හරිද? ඒතර කම්පයිල් ටයිම් එක හඳුනාගත්තේ මොකද්ද? parent class එක abstract method එක, run time එක run උනේ child class එකේ concrete method එක. ඕක තමයි run time polymorphism කතාව. එතකොට තේරුම් ගන්න මේක run වෙලා උත්තරේ එනවා. method m1 කියලා. මෙන්න මේක තමයි අවසාන උත්තරේ. බලමු. හරි method m1 කියලා එනවා. මම දැන් ඔය කලින් කිව්ව කතාවේදී මෙන්න මේ example එකේ මම මෙන්න මේ line එක අයින් කරනවා. අයින් කළා save කරනවා. දැන් compile කරත් මොකද වෙන්නේ? දැන් ඔයාලා ඉගෙන ගත්ත දැනුමින් කියන්නේ. දැන් මේ compile කරත් මොකක්ද දැනද වෙන්නේ? compile ඇවිල්ලා අහනවා. hello simple ඒ ඔයා කවුද? මම A type එකේ. හරි. capital A type එකේ. capital A class එකේ තියෙනවද? ඒ කියන්නේ මේ උඩින් තියෙන class එකේ නැත්නම් parent class එකේ තියෙනවද? මෙන්න මේ පහලින් තියෙන call කරන method එකේ signature එක ලැබෙන method එකක් නැහැ. නැත්තම් කම්පයිලර් එච්චරයි. කම්පයිලරට හඳුන ගන්න බෑ. බලමු. එනවද කියන්නේ? දැක්කද? cannot find symbol. a.m1 method m1 හරිනේ. location එක කොහෙද? variable a of type A. A class එකේ මෙන්න ඔය කියන දා මෙන්න A class එක ඇතුලේ මෙන්න මෙහෙම signature එකක් තියෙන method එකක් නැහැ. ඒ නිසා කම්පයිලර් එකක් දෙනවා. මේ example එක අපිට විවිධ ක්‍රම වලට අහු වෙන දාලා දෙන්න. මෙන්න මේ example එක. මේක තමයි run time polymorphism වල වෙන්නේ. මේකම මම මේ example ටිකේ තැන් වලින් අහු වෙන දාලා තියෙනවා. පියම් ඉස්සරහට බලන්න. 10 වෙනි example එක. classes දෙකක් තියෙනවා. parent class එකයි child class එකයි. බලන්න A තමයි parent class එක, B තමයි child class එක. ඒක මෙන්න මේ line එකෙන් බලන්න පුළුවන්. class B extend A කියන්නේ B child class එක, A super class එක. super class කියන්නේ parent class එකටම තමයි. දැන් බලන්න class දෙකම abstract. class දෙකම abstract නම් සිද්ධාන්තය මොකද්ද? parent class එකේ තියෙන abstract method child class එකේ abstract විදියට හෝ concrete විදියට override කළ හැකියි. අනිවාර්ය නැත. දැන් ඒතර බලන්න class දෙකම abstract. ඒතර බලන්න parent class එක abstract එකේ concrete method තියෙනත් පුළුවන් abstract method තියෙනත් පුළුවන්. ඒ වගේම තේරුම් ගන්න එක parent class එක. ඊළඟ B කියන child class එක. එතකොට parent class එකේ තියෙන abstract method override කරන එක අනිවාර්යනේ. override කරත් එක නැතත් එකයි. දැන් එතකොට තේරුම් ගන්න මේ m1 කියන method එක parent class එකේ තියෙන abstract method එක. ඒක child class එකේ ඒ විදිහටම තියෙනවා මේ same line. එහෙනම් child class එකේ override කරලා තියෙන abstract විදිහටමයි. ප්‍රශ්නයක් නැහැ child class එකත් abstract නිසා. right. දැන් අපි ගිහිල්ලා ඒ class එකේ main method එකක් තියෙනවා B class එකේ. A class එකෙන් object එක හදනවා බැරිදි. abstract class වලින් object හදන්න බෑ. ඒක තමයි වැරද්ද මෙතන. හරි. 11 වෙනි program එක. මේ program එකත් වැඩි explain කරන්න දෙයක් නැහැ. A class එකෙන් object එක හදනවා abstract class වලින් object හදන්න බෑ. මේකත් වැරදි.
12 වෙනි ප්‍රෝග්‍රෑම් එක. මේක බලන්න. ලොකුවට මොකද හිතන්න ඕනේ නැහැ. A ක්ලාස් එක ඇබ්ස්ට්‍රැක්ට්. කොන්ක්‍රීට් මෙතඩ් ඇබ්ස්ට්‍රැක්ට් මෙතඩ් දෙකම තියෙන්න පුළුවන්. B ක්ලාස් එක ඇබ්ස්ට්‍රැක්ට් නේ. එහෙනම් මේ තියෙන ඇබ්ස්ට්‍රැක්ට් මෙතඩ් ඕවර්රයිඩ් කරත් එක නැතත් එක. ඒව හිතන්න ඕනේ නැහැ. ඕවර්රයිඩ් කරලා තියෙනවා. මේන් මෙතඩ් එකක් තියෙනවා. සිස්ටම් අවුට් ප්‍රින්ට් ලයින් එකක් දාලා ඩන් කියලා තියෙනවා. ගැටලුවක් නැහැ. ඉතින් මේක රන් වෙනවා. එරස් නැහැ. දහතුන්වෙනි ප්‍රෝග්‍රෑම් එක. මේක බලන්න මෙහෙමයි. ඇබ්ස්ට්‍රැක්ට් ක්ලාස් එකක් තියෙන එක පේරන්ට් ක්ලාස් එක. B ක්ලාස් එක චයිල්ඩ් ක්ලාස් එක ඒකත් ඇබ්ස්ට්‍රැක්ට්. හරිනේ. මේ ලයින් එක බලුවම පේනවා B ක්ලාස් එක චයිල්ඩ් ක්ලාස් එක A ක්ලාස් එක A ක්ලාස් එක පේරන්ට් ක්ලාස් එක. පේරන්ට් ක්ලාස් එක චයිල්ඩ් ක්ලාස් එක දෙකම ඇබ්ස්ට්‍රැක්ට් ක්ලාසස්. එහෙනම් සිද්ධාන්තය මොකද්ද? පේරන්ට් ක්ලාස් එකයි චයිල්ඩ් ක්ලාස් එක දෙකම ඇබ්ස්ට්‍රැක්ට් නම් පේරන්ට් ක්ලාස් එකේ තියෙන ඇබ්ස්ට්‍රැක්ට් මෙතඩ් චයිල්ඩ් ක්ලාස් එකේ ඇබ්ස්ට්‍රැක්ට් විදිහට කොන්ක්‍රීට් විදිහට ඕවර්රයිඩ් කරන්න පුළුවන්. මේකලා තියෙන්නේ දෙවෙනි අවස්ථාව. පේරන්ට් ක්ලාස් එකේ තියෙන ඇබ්ස්ට්‍රැක්ට් මෙතඩ් එක චයිල්ඩ් ක්ලාස් එකේ කොන්ක්‍රීට් විදිහට ඕවර්රයිඩ් කරලා තියෙනවා. 12 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ තිබ්බේ. පේරන්ට් ක්ලාස් එකේ තිබිච්ච ඇබ්ස්ට්‍රැක්ට් මෙතඩ් එක චයිල්ඩ් ක්ලාස් එකේ ඇබ්ස්ට්‍රැක්ට් විදිහටම ඕවර්රයිඩ් කරනවා. හරි. මේ සිද්ධාන්ත දෙක තමයි මෙතන තියෙන්නේ. ඒක හඳුනා ගන්න. ඒක තමයි මේ ප්‍රෝග්‍රෑම් එකේ අරමුණ. දැන් මේකේ බලන්න එන පේරන්ට් ක්ලාස් එකේ තියෙන ඇබ්ස්ට්‍රැක්ට් මෙතඩ් එක චයිල්ඩ් ක්ලාස් එකේ කොන්ක්‍රීට් විදිහට ඕවර්රයිඩ් කරනවා. එච්චරයි. සිද්ධාන්තයට ගැලපෙන ලියලා දෙනවා. කම්පයිල් එරර්ස් නැහැ. B ක්ලාස් එකේ මේන් මෙතඩ් එකක් තියෙනවා. ගැටලුවක් නැහැ. B ක්ලාස් එකේ රන් කරාම මේන් මෙතඩ් එක රන් වෙනවා. දැක්කද? දැන් මෙතනදී අපි ඇබ්ස්ට්‍රැක්ෂන් වල ඔක්කොම තියරිස් ටික කතා කරා. පළවෙනියට කතා කරනවා තියරිය මොකද්ද? මේ 12 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ තියෙන එක තියරියක්. parent class එක abstract, child class එකත් abstract. එහෙනම් parent class එකේ තියෙන abstract මෙතන child class එකේ abstract විදිහට override කරලා. 13 වෙනි එක parent class එක abstract, child class එක abstract, parent class එකේ තියෙන abstract මෙතන child class එක concrete විදිහට override කරලා. එක සිද්ධාන්තය. කලින් දැක්ක තව සිද්ධාන්ත මොනවාද? parent class එක abstract, child class එක concrete. ඒතකොට parent class එකේ තියෙන abstract method ඔක්කොම child class එක concrete විදිහට override කරනවා. යන්නේ සිද්ධාන්ත. තව දැක්කා abstract class වලින් object හදන්න බෑ. object හදුවා concrete class එකෙන්. ඊළඟට parent reference එක දීලා child class එක object එක හැදුවා. ඔක්කොම සිද්ධාන්ත ටික දැන් අපිට අහු වුණා. අපි අවසානයේ හිටියේ 13 වෙනි ප්‍රෝග්‍රෑම් එකේ 14ට යමු. 14 වෙනි ප්‍රෝග්‍රෑම් එක. මේක ළමයි තේරුම් ගන්න A කියලා ක්ලාස් එකක් තියෙනවා. ඒක abstract ක්ලාස් එකක්. B කියලා ක්ලාස් එකකුත් තියෙන abstract. ඒ වගේම B ක්ලාස් එකේ parent ක්ලාස් එක A ක්ලාස් එක. C කියලා ක්ලාස් එකක් තියෙන එක concrete. C ක්ලාස් එකේ parent ක්ලාස් එකත් A ක්ලාස් එක. හරිද? මම මුලින් මෙහෙම කියන්නම්. simple capital A අකුරෙන් තියෙන මේ ක්ලාස් එකේ parent ක්ලාස් එක මොකද්ද? අපි සඳහන් කරලා නැහැ නේ මෙතන extends කියලා. අපි කිසියම් ක්ලාස් එකකට extends කියලා parent ක්ලාස් එක සඳහන් කරලා නැත්නම් Java වල ඉන්නවා මොකද්ද super parent ක්ලාස් එක. කවුද? object කියලා ක්ලාස් එකක් තියෙනවා. එහෙනම් තේරුම් ගන්න මේ capital A අකුරෙන් තියෙන ක්ලාස් එකේ parent ක්ලාස් එක object ක්ලාස් එක. B ක්ලාස් එකේ parent ක්ලාස් එක A ක්ලාස් එක. C ක්ලාස් එකේ parent ක්ලාස් එක A ක්ලාස් එක. අපි යන්දොත් මේකට ක්ලාස් hierarchy diagram එක මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. හරිනේ? B ක්ලාස් එකේ parent ක්ලාස් එක A ක්ලාස් එක. C ක්ලාස් එකේ parent ක්ලාස් එක A ක්ලාස් එක. A ක්ලාස් එකේ parent ක්ලාස් එක object ක්ලාස් එක. මේකට තමයි කියන්නේ ක්ලාස් hierarchy diagram කියලා. ක්ලාසස් ටික මෙහෙම තමයි තියෙන්නේ. හරිනේ? A parent, B C දෙකම child. මෙතනින් අපිට අර තීරියත් බලා ගන්න පුළුවන්. අපි කියලා ඇති ඍජුවම හෝ වක්‍රාකාරව ඕනම ක්ලාස් එකක් object ක්ලාස් එකේ child ක්ලාස් එකක් වෙනවා. A ක්ලාස් එක ඍජුවම object ක්ලාස් එකේ child ක්ලාස් එකක් වෙනවා. B ක්ලාස් එකයි C ක්ලාස් එකයි ඍජුවම නැහැ වක්‍රාකාරව object ක්ලාස් එකේ child ක්ලාස් එකක් වෙනවා. ඒකත් හරි. යන්න දැන් මේ ප්‍රෝග්‍රෑම් එකට මෙතන මේ මුලින්ම වෙන්නේ මෙහෙමයි. අපි බලමු මෙහෙම කරලා. සිද්ධාන්ත ටිකට ගැලපෙන්න කෝඩ් එක ලියලා බලමු මුලින්ම. A කියන්නේ abstract class එක. B කියන්නේ abstract class එක. එහෙනම් ඒ වගේම B child A parent. රූපයෙන් උනත් පේනවනේ. B child A parent. ඒතර parent උත් abstract class එකක්, child උත් abstract class එකක්. එහෙනම් parent class එකේ තියෙන abstract method child class එකේ concrete විදිහට override කරලා. ගැටලුවක් නැහැ එහෙම කරන්න පුළුවන්. ඊළඟට යන් A හා C අතර සම්බන්ධය බලන්න.
A කියන්නේ abstract class එකක්, C කියන්නේ concrete class එකක්. එහෙනම් parent class එකේ තියෙන abstract method child class එකේ concrete විදිහට අනිවාර්යෙන් override කරන්න ඕන. එහෙම තමයි කරලා තියෙන්නේ. parent class එකේ M1 කියලා abstract method එකක් තියෙනවා. C class එකේ override කරලා තියෙනවා concrete විදිහට. කිසිම ගැටලුවක් නැහැ. සිද්ධාන්තයක ලැබෙන කෝඩ් එක ලියලා තියෙනවා. දැන් main method එක ලියාගෙන තියෙන C class එකේ. Okay. ඊට පස්සේ මොකද කරන්නේ? C class එකෙන් object එකක් හදනවා. ඔව් C class එක ඇවිල්ලා concrete class එකේ object හදන්න පුළුවන්. හදලා ඉවර වෙලා C class එකට ආйти M method එකක් තියෙද බලන්න. බලන්න C class එකට ගියාම C class එකේ නම් M method එකක් නැහැ. M1 method එකක් නේ තියෙන්නේ. ගැටලුවක් නැහැ. හේතුව මේක extends තියෙන නිසා. එතකොට C class එකට parent class එකක් තියෙනනේ. C class එකේ parent class එක A class එක. තමන්ගේ class එකේ M method එකක් නැත්නම් parent class එකේ හරි තියෙද බලන්න. හේතුව අපි දන්න inheritance වලින් inherit වෙනවා parent class එකේ methods තියෙනවා. දැන් එන මෙන්න මේ signature එක ගැලපෙන method එකක් capital A class එකේ තියෙද. මේ තියෙනවනේ. ඒක නිසා ගැටලුවක් නැහැ. inheritance වලින් මේ method එක එනවා print වෙනවා. ඒක නිසා මෙන්න මේ කොටස print වෙනවා. ඊට පස්සේ c.m1 කිව්වට පස්සේ බලන්න මෙන්න මේ පහලින් කෝල් කරන method එකේට ගැලපෙන signature එකට ගැලපෙන. ඒ කියන්නේ මේ පහලින් මේ 10 මේ 19 වෙනි line එක අපි කෝල් කරනවනේ. ඒ කෝල් කරන signature එක මොකද්ද? m1 සුළු වරහන් දෙක ඇතුලේ මොකුත් නැහැ. හරිනේ? m1 සුළු වරහන් දෙක ඇතුලේ මොකුත් නැහැ. එතකොට තේරුම් ගන්න මෙහෙමයි. මෙන්න මේ m1 method එකට තමයි කෝල් කරන්නේ. එතකොට තේරුම් ගන්න මේ m1 method එකට කෝල් වෙනවා. කොහෙවත් errors නැහැ මේ program එකේ පේන විදිහට. අපි run කරලා බලමු. Java C class එකේ තමයි main method එක තියෙන්නේ.